රයිට්. තේරුණාද වැඩේ? රයිට්. එතකොට පුතේ සංකීර්ණ සංඛ්‍යා දෙක බෙදීමෙන් මෙහෙමනේ. මේක ඕන හදලා ගන්නත් පුළුවන්. දැන් හදන්න මං කියන්නේ දැන් හදන්න. මේක බෙදලා ප්‍රතිබද්ධය වැඩි කරලා බලන්න මේක පෙරලලා ඉවරලා ඒ විදිහට හදන්න. ඒවත් වැදගත්. හරි. එතකොට මේකේ මාපාංක කියන්නේ මේ ආරක බෙදීම ආර දෙක. ඉතින් හරිනේ. එහෙනම් මට ලියන්න පුළුවන් මොකද්ද? එම නිසා මොකක් වෙනවද? Z1 බෙදීම Z2 මාපාංකය සමානයි R1 බෙදීම R2නේ. Z1 බෙදීම Z2 මාපාංකය සමානයි Z1 මාපාංකය බෙදීම Z2 මාපාංකය. ඔන්න ඔහොම. හරි. ඒ කියන්නේ අපි තේරුම් ගන්න ඕනේ මේ ගාන ඇතුලේ රන් වෙනකොට තේරුම් ගන්න ඕනේ සංකීර්ණ සංඛ්‍යාවක තාත්වික කොටස එයාගේ මාපාංකයට වඩා අඩුයි. ඒ වගේම සංකීර්ණ සංඛ්‍යා දෙක බෙදීමේ මාපාංකය වෙන වෙනම මාපාංකවල බෙදීමට සමානයි. ඒක අපි දන්න ප්‍රතිඵල. රයිට්. හදා ගන්න අඩුපාඩු තියෙනවනම්. දැන් ගාන බලන්න. ඔය සමහර පාඩම් තියෙනවා. හරිද? සාමාන්‍යයෙන් මම මෙහෙම කියන එක හරිද නැද්ද දන්නේ නැහැ. මට අදත් දැනෙච්ච දෙයක්. හරිද? අදත් දැනෙච්ච දෙයක්. අර 26 එකක පේපර් ක්ලාස් එක ඩිස්කස් කරනකොට ඒක ගොඩක් වෙලාවට සමහර ලාවට ඩිස්කෂන්ස් වලදී දැනෙන දෙයක්. හරි? ඒ ලෙවල් කාලය තුල මම කියන්නේ හරිද? ඒ කියන්නේ මට නොතේරීම හින්දා වෙන්න ඇති. හරි? මට නොතේරීම හින්දා කියමුකෝ. නොතෑරීම හෝ ඒ දවස්වල තිබ්බ මානසිකත්වය හෝ මම තෝරාගත්ත විදිහ හින්දා වෙන්න ඇති. හරි? ඒක ඔයාලා ගන්න එපා. සම්භාවිතාව සංඛ්‍යානය. හරි? ඔබ සංඛ්‍යානයේ අංක ගණිතය සුළු කරන්න තියෙනවානේ. තේරෙනවද? ඉලක්කම් වැඩි කිරීම. සමහරට මම ඒ කාලේ ඒකට දුර්වල වෙන්නත් පුළුවන්. සම්භාවිතාව. ඊට පස්සේ මේ වාක්‍ය ඛණ්ඩයක් කියලා තේරුම් ගන්නදී සාමාන්‍ය ළමයින්ට තියෙන දේ. ඊට පස්සේ සංකරණ හා සංයෝජන. දැන් අර අපි දා සංයෝජන කතා කරේ. ඒක කියවලලා මුන් තෝරගන්නවා. අර ඒ වගේ දෙයක්. හරිද? ඊට පස්සේ ගත්තාම මේ සංකීර්ණ සංඛ්‍යා නොටේෂන්ස් අතර යන සම්බන්ධයක් නේ තියෙන්නේ. හරි. එතකොට මේවා ගත්තාම අර මට ඒ කාලේ ගත්තාම ලොකු රහක් මම මේ කියන එක වැරදි විදියට ගන්න එපා ඈ. අද නෙමෙයි ඈ. අද ගුරුවරයෙක් විදියට නෙමෙයි. සමහර ගුරු උගන්වන්න නැති අය ඉන්නවා. මම කියන්නේ ඒගොල්ලන් නෙමෙයි. හරිද? ඒ වගේ නෙමෙයි මම කියන්නේ. ළමයෙක් විදිහට ගත්තාම මට නිකන් රහක් දැනෙන්නේ නැති කොට. ඊට වඩා එහෙන රහක් තියෙනවා. මොකද ආචාර රහක් තියෙනවා. දාගෙන හදන්න පුළුවන්. තේරෙනවද? සාපේක්ෂ ප්‍රවේගී රහක් තියෙනවා. තේරෙනවද? ඊට පස්සේ ගත්තාම අනුකලනය, අවකලනය රහක් තියෙනවා. තේරෙනවද? ශ්‍රේණි සිග්මා අරගෙන පද කපලා ගානක් නිකන් දාඩිය දාගෙන හැදුවේ කියන තේරෙනවද? රහක් තියෙනවා. එහෙම තියෙන ඒවා තියෙනවා. එහෙම බැලුවහම මේවා නිකන් රහක් නෑ වගේද නිකන් අකමැත්තක් වගේද එකක් දැනෙලා තියෙනවා. හැබැයි මම අද උගන්නනකොට මට වැඩිපුරම වෙලාව ඉතුරු කරපු පාඩම් තමයි උගන්නනකොට මම උගන්නනකොට. අද බලන්න ගුරුත්ව කේන්ද්‍ර ගාන කොච්චර හැදුවත් ඒ කියන්නේ පොඩි ගානක්. ඒ වුණාට අපි අන්තිම විනාඩි කිහිපයක් එක මීටින් එකක් තුල සම්භාවිතාව සංඛ්‍යානය කෙටි ප්‍රශ්න දෙකයි රචනා ප්‍රශ්නෙයි සම්පූර්ණ කළා. ඒ වගේ තමයි මේ සංකීර්ණ සංඛ්‍යා. දැන් මට මේ උගන්වනකොට දැනන්න හැකියි. මගේ වෙලාව මාර විදිහට ඉතුරු කරනවා මේ පාඩම්. හරිද? ඒ සංඛ්‍යානේ බබුව ගහලා ටේබල් එක ගහලා වැඩේ කරන එක. මන් දන්නේ ළමේ කාලේ ඇයි එහෙම හිතුනේ කියලා. සංකරණ හා සංයෝජන. හරිද? කොච්චර ඒ කියන්නේ සමහර ලාවට එදා වෙලාව ඉවරයි අපිට කතා කරන්න බැරි වුණා. හැබැයි ඔයාලට මං වාක්‍ය කියනකොටම ඉවර වුණානේ. කට් වුණාට ඔයාලගේ හිතට ගිහිල්ලා ඇති 2025 ගන්න සමහර අය හැදුවා කියලා කිව්වා. අනිත් එක මට දැන් 2027 සෙන්බු 2015 ගාන හදලා ඉවර තිබ්බ හොඳටම හදලා තිබ්බ සුපිරි. ඒක එහෙම හදනවා කියන්නේ මාර ෂෝක්. මොකද මේ මට පළවෙනි පාර හදා ගන්න බැරි වුණේ ඒවා. මම මේ බැරි වුණේ ඒවා කියන්නේ මම එච්චර කැමති නැති ඒවා. දැන් බලන්න වෙලාව ඉතුරු කරන පාඩම්. මම දන්නේ මට මං කියන්නේ මේ වරද කරන්න එපා කියලා. තේරෙනවද? ඒක නිසා ප්‍රැක්ටිස් කරන්න පුළුවන් තරම්. හරි? ප්‍රැක්ටිස් කරන්න ඒ වගේම වැඩ ටික කරන්න ඛණ්ඩාංක ජ්‍යාමිතිය. ඒක නිසා මට අද උගන්වනකොට ගුරුවරයෙක් විදිහට මට මගේ මේ කවර් කරගෙන යන ඒ වෑදී මට වැඩිපුරම වෙලාව ඉතුරු කරලා තියෙන්නේ මේ මිනිස්සු.
සම්භාවිතාව. ඒ කියන්නේ තියරි විස්තර කරන්න වෙලාව ගියාට ගණන් තුලදී තියරි විස්තර කරන්න යම් වෙලාවක් යනවා. හරිද? ගණන් තුලදී සහ හරි ඊට පස්සේ ගත්තාම දේවල් තුලදී හරිද? ලේසියෙන් ලකුණු ටිකක් එන විදිහේ දේවල් වලදී පැහැදිලි කිරීම කරන්න පුළුවන් හොඳ මිනිස්සු ටිකක් තමයි ඔය අන්තිම ටිකේ වලට අහු වුනේ. ඒගොල්ලන්ව හරියට තේරුම් ගන්න බලන්න. ඒගොල්ලෝ එක්ක වැඩ ටික හරියට කරන්න. හිර වෙන තැන් එයි. දැන් අපි සමහර වෙලාවට කොච්චර කරත් නියත හොයාගෙන ශ්‍රේණි ගානකුණත් නේ හදනවා තමයි. හරිද? ඒ වුණාට මේ බලන්න. මේවා හරියට දැන් මම මේ කියලා දෙන හින්දානේ වෙලාවේ. නමුත් මේවා ඇත්තට ගානක යොදනවා නම් ටක් ගාලා ඔළුවෙන් ගන්න පුළුවන්. හරි? හරි බලන්න. ඊළඟ මොකද්ද කියන්නේ? Z1 ධන Z2. Z1 ධන Z2. ඒක නිසා අර සමහර කාලවලදී අපිට හැඟෙන හැඟීම නෙමෙයි හරිම හැඟීම. තේරෙනවද? සමාන අසමාන බිඳුව සඳහා අපිට මෙන්න මෙහෙම කියනවා සඳහා දැන් මට ගාන ලියන්න තමයි මට වෙලාව යන්නේ. ගාන හදනවට වඩා තේරෙනවද? ගාන ලිවිල්ලන්නේ තියෙන්නේ මොකක්ද තියෙන්නේ? RE මොකද්ද? Z1 බෙදීම Z1 ධන Z2 කුඩා හෝ සමානයි මාපාංක Z1 බෙදීම මාපාංක Z1 ධන Z2 බව අපෝහණය. දැන් මේක අපෝහණය. අපෝහණය කියන්නේ ගත්තේ වෑන් ගන්න කියලා කියන්නේ. මේක ගන්නලු ගත්තේ වෑන්. මේක ගත්තා යත උසන්න බලන්න. මේක ගත්තා යත උසන්න බලන්න. හරි ගත්ත අය ඉන්නවා. හරියත් පල්ලේ හදාන්න. හරි ගත්ත අපෝහණය. අපෝහණය කියන්නේ මොනවද? ගත්තේ වෑන්. ගත්තේ මොනවද? ගත්තේ මෙච්චරයිනේ බං. ගත්තේ මේ දෙකනේ. මේක ගත්ත එකක්. මේක ගත්තා නික. ඔච්චරයි ගත්තේ. වෙන මුකුත් ගත්තේ නැහැ. අප්පරසේ මේ දෙකෙන් කොහමද ගන්නෙ? මොකද්ද මේකේ අදහස? මෙතන අනිත් එක අසමානතාවකුත් තියෙනවා. ඒ කියන්නේ මේකෙන් තමයි අරන් ඇත්තේ. අන්න දැක්කද ගේසින්. මේක අරන් ඇත්තේ මේකෙන් බං. මේකෙන් නෙමෙයි අසමානතාවත් මේකෙන්. මොකද්ද මේකේ තේරුම? සංකීර්ණ සංඛ්‍යාවක තාත්වික කොටස ඒ සංකීර්ණ සංඛ්‍යාවේ මාපාංකයට වඩා අඩුයි. මේ මොකද්ද? සංකීර්ණ සංඛ්‍යාව සංකීර්ණ සංඛ්‍යාව සංකීර්ණ සංඛ්‍යාව සංකීර්ණ සංඛ්‍යාව ගණිත කර්ම ටිකක්. ඒ කියන්නේ මෙතනින් එන්නේ සංකීර්ණ සංඛ්‍යාවක් වෙන්නේ නැති. මෙන්න මේ කෑල්ල. ඒ කියන්නේ මේ කෑල්ල සංකීර්ණ සංඛ්‍යාව. මෙන්න මූ. හරි? එහෙනම් මට මුට ඔය වැඩේ කරන්න බැයිද? දැන් මෙතන මලක් දැම්මොත් මෙතන මල වෙනවනේ. ඒ වගේ සීන් එකක්. මෙතන මලක් දැම්මොත් මෙතන මල වෙනවා. ඒ වගේ එහෙනම් මෙන්න මේ සංකීර්ණ සංඛ්‍යාව මොකද්ද? Z1 බෙදීම Z1 ධන Z2 හරි දෙකේ මේ සංකීර්ණ සංඛ්‍යාවේ මම මේක බලලා ලියනවනේ මේ සංකීර්ණ සංඛ්‍යාවේ තාත්වික කොටස මෙයා කියන අයුරින් කුඩා හෝ සමානලු ඒ මලේම ඒ සංකීර්ණ සංඛ්‍යාවෙම මාපාංකයට Z1 බෙදීම Z1 ධන Z2 ඔහොම තේරුණයි දැන් බලමු උත්තරේ වම් පැත්ත හරි එකත් හරි දකුණු පැත්තේ අවුලක් මේ මොකද්ද මේ තියෙන සංකීර්ණ සංඛ්‍යාවක් බෙදීම තව සංකීර්ණ සංඛ්‍යාවක් ඒකේ මාපාංක මේ තියෙන සංකීර්ණ සංඛ්‍යා දෙක බෙදීමේ මාපාංක ඒ සංකීර්ණ සංඛ්‍යා දෙකේ මාපාංක වල බෙදීම ඉතින් මේක මෙච්චරයි Z එකේ මාපාංක බෙදීම Z1 ධන Z2 මාපාංකේ තමයි පේලි දෙකයි නේ බයි ඉවරයි ඈ එන්න හිතුවා දැක්කද ඉවරයි පැහැදිලිද දැන් ළමයිට නිකන් විභාගෙදී සංකීර්ණ සංඛ්‍යා දන්නේ නැහැ. ඌ නිකන් ඌ මැත්ස් දන්නවා හැබැයි. ඌ මැත්ස් දන්නවා. ඌ මැත්ස් දන්නවා. ඌ නිකන් මේක දිහා බලන් ඉඳලා මේක ලියලා මෙහෙම ලියලා අසාධාරණයි. ඌ දන්නෙත් නැහැ. ඌ මෙහෙම ලියලා මෙහෙම ලිව්වනම් ඒ තුර ලකුණු ලැබිලා. හරි. ඌ දන්නෙත් නැතුවනේ. රයිට්. දැන් මොකද්ද කියන්නේ? දැන් කියනවා තව එකක් මොකද්ද? RE Z1 බෙදීම Z1 ධන Z2 ධන RE Z2 බෙදීම Z1 ධන Z2 සමාන එක බව සත්‍යාපනය කරන්න. මේක බව පෙන්වන්න වගේනේ සත්‍යාපනය කර කියලා තව කැලලා තියෙනවා. ඉස්සෙල්ලා මේක පෙන්නලා ඉමුකුනේ. බලන්න මේක කොහොමද ගන්න කියලා. සමාන එක බව සත්‍යාපනය කර කොහොමද මේක ගන්නෙ? මොකක්ද මේක?
මේක ඇත්තයි කියලා පෙන්නන්නලු. අපෝවනේ යන්නේ මේ. ඇත්තයි කියලා පෙන්නන්නලු. කමන්නේ ගත්ත එකෙන් ගන්න. ගත්ත එකෙන් ගන්න බෑනේ. ඒකේ අසමානතාවනේ තියෙන්නේ. අසමානතාවක් හරි. මොකද්ද මේ? මෙයා සංකීර්ණ සංඛ්‍යාවක්. මෙයත් සංකීර්ණ සංඛ්‍යාවක් නේද? මොකද්ද මේ තියෙන්නේ? සංකීර්ණ සංඛ්‍යා දෙකක තාත්වික කොටස් වල එකතුව. ළමයි මේ මං කියවන නොටේෂන් කියලා මේ. ඔයාලට මතකද මෙහෙම එකක් මොකද්ද? සංකීර්ණ සංඛ්‍යා දෙකක එකතුවේ තාත්වික කොටස එනවා වෙන වෙනම තාත්වික කොටස් වල එකතු වෙයි. වෙන වෙනම තාත්වික කොටස් වල එකතු වෙයි. කොහොමනේ? මේක වරහන් ඉවත් වීමක් නෙමෙයි කිව්වනේ. මේකේ අදහසක් කිව්වා. වරහන් ඉවත් වෙලා නෙමෙයි මේ වගේ හැසිරෙනවා. සංකීර්ණ සංඛ්‍යා දෙක ඇයි බං මේ දෙක එකතුනහම x1 ධන x2 නේ එන්නේ. ධන අයෝට වරක් y1 ධන y2. හොඳට ප්‍රැක්ටිස් කරන්න. සංකීර්ණ සංඛ්‍යා දෙකේ එකතුවේ තාත්වික කොටස සමානයි සංකීර්ණ සංඛ්‍යා දෙකේ වෙන වෙනම තාත්වික කොටස් වල එකතුවට. මේ සංකීර්ණ සංඛ්‍යා දෙක තාත්වික කොටස් වල එකතුව. මේ බලන්නකො මං ගාන හදලා ඉවරයි දැන් එහෙනම් නේ. RE z1 බෙදීම z1 ධන z2 ධන RE z2 බෙදීම z1 ධන z2 සංකීර්ණ සංඛ්‍යා දෙකක තාත්වික කොටස් වල එකතුව මොකක් වෙනවද? සංකීර්ණ සංඛ්‍යා දෙකේ එකතුවේ තාත්වික කොටස සමානයි මේ. දෙකේ එකතුවේ තාත්වික කොටස සමානයි. දෙකේ එකතුවේ තාත්වික කොටස. ඒ කියන්නේ z1 බෙදීම z1 ධන z2 ධන z2 බෙදීම z1 ධන z2 සංකීර්ණ සංඛ්‍යා දෙකේ එකතුවේ තාත්වික කොටසට සමානයි. මේක තේරෙනවද? මේ අදහස තියෙන්නේ. මේක කියලා දෙන්න බෑ අයියා. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. තේරෙන්නේ නැත්නම් අහන්න ගන්නේ නෝට් එක බලන්න. නෝට් එකේ ඔක්කොම තියෙනවා. බලන්න. අර මං ගැහුවනේ දවසක් අර මෙහි ඉඳන් මෙහෙට එක අක්ෂරහන. ඕකේ ඔක්කොම ටික ඇතිනේ. ඔක්කොම ටික තියෙනවා මේකේ. බලන්න මෙතන පොදු හරයක් ගත්තොත් z2 ධන z2කින් හරය සමානයි z2 ධන z2යි. මේක බෙදිලා යනව නෙමෙයි. අසමාන බිඳුව කියලා කියනවනේ මේක කියන්නේ. RE 1යි කියලා එන්නේ. RE 1යි. ඒ කියන්නේ මොකද්ද? එක කියන කෙනාගේ තාත්වික කොටස. එක කියන කෙනාගේ තාත්වික කොටස මොකද්ද? තේරෙන්නේ නැහැ නේද? එක කියන කෙනාගේ තාත්වික කොටස කියන්නේ. එක කියන කෙනාගේ තාත්වික කොටස කියලා කියන්නේ එක කියන සංකීර්ණ සංඛ්‍යාව. සර් එක කියන සංකීර්ණ සංඛ්‍යාවක් තියනවද? තියෙනවනේ. එක කියන්නේ 1 ධන බිඳුවයි අයෝටා. මෙයාගේ තාත්වික කොටස කීයද? මේ සංකීර්ණ සංඛ්‍යාවේ තාත්වික කොටස. මෙතන ලියන්නේ සංකීර්ණ සංඛ්‍යාව. මේ සංකීර්ණ සංඛ්‍යාව තාත්වික කොටස මොකද්ද? 1යි. හරි? තේරුණාද වැඩි? හදා ගන්න අඩුපාඩු. මම ගොඩාක් වෙලා ගත්තට මේක ලොකු දෙයක් නෑ ඉතින්. හරි? දැන් මොකද්ද කියන්නේ? මේක වැඩිද නෑනේ? දැන් මොකද්ද කියන්නේ? සත්‍යාපනය කර තව එකක් පෙන්වන්න. මොකද්ද? z2 සංකීර්ණ සංඛ්‍යාව සඳහා z1 ධන z2 මාපාංකය කුඩා හෝ සමානයි z2 මාපාංකය ධන z2 මාපාංකය බව පෙන්වන්න. සත්‍යාපනය කර ඒ කියන්නේ ඒකෙන් තමයි ගන්නම ඇත්තේනේ. හරි අපි කරපුවා චොට්ටක් විග්‍රහ කරගමුද? කරපුවා මොනවද? කරපුවා මොනවද ළමයි? අපි කරපුවා. දැන් මේක බව පෙන්වන්න තියෙන්නේ. අපි කරපුවා මොනවද ළමයි? අපි කරේ මෙන්න මේක අපි ගත්ත එකක්. මොකද්ද? මෙතනත් අසමානතාවක් තියෙන නිසා මම හිතනවා මේක වැදගත් වෙයි කියලා. RE Z2 බෙදීම Z1 ධන Z2 කුඩා හෝ සමානයි Z2 මාපාංකය බෙදීම Z1 ධන Z2 මාපාංකය තේරෙනවද මේක? මේක අපි ගත්ත එකක් දැන්. ඒ වගේම අපි මේකත් දැන් අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ මේකයි එකතුවත් අරන් තියෙන්නේ. රයිට් මට පොඩි අයිඩියා එකක් එනවා බලා ගන්න. මේ වගේම මම ලියනවා මෙන්න මේකට මේ මෙලෙසම. මෙලෙසම මම මෙහෙම වැඩක් කරනවා. මෙලෙසම බලා ගන්න. මම මේක දැන් මේකට තියෙනවනේ මං ගාව ප්‍රතිඵලයක් මේ. මේ කෑල්ලනේ. මේ කෑල්ල නෑනේ මගේ ගාව.
මම ඒ කෑල්ල හදා ගන්නවා බලන්න. මොකද්ද? RE Z දෙක බෙදීම Z එක දන Z දෙක. කොහොමද මේක එන්නේ නැත්තේ? මෙතන Z එකේ මාපාංකය වගේ මෙතන Z දෙකේ මාපාංකය. බෙදීම Z එක දන Z දෙකේ මාපාංකය. ඔන්න ඔහොමයි එන්නේ. right. මේක අසමානතාංක 1 මේක අසමානතාංක 2. දැන් මොකද්ද කරන්නේ? මං ගාව මේ දෙන්නගේ එකතුවට 1යි කියලා උත්තරයක් තියෙනවා දැන්. 1යි කියලා උත්තරයක්. මම මේ දෙක එකතු කරනවා. මේ දෙක එකතු කරනවා. එකම අතර තියෙන අසමානතා එකතු කළ හැකි. ඒතර වම් පැති එකතු වෙනවා. RE Z1 බෙදීම Z1 ධන Z2 ධන RE Z2 බෙදීම Z1 ධන Z2 කුඩා හෝ සමානයි මේ දෙකත් එකතු වෙන. Z1 මාපාංකේ බෙදීම Z1 ධන Z2 මාපාංකේ ධන Z2 මාපාංකේ බෙදීම Z1 ධන Z2 මාපාංක. මේ උත්තරේ කීයද? අර තියෙන එකයිනේ. මේ සමස්ත උත්තරේ එකයි. බලන්න මෙතන හරය සමානයි. මොකද්ද? Z1 ධන Z2 මාපාංකය. උඩට තියෙනවා Z1 මාපාංකේ ධන Z2 මාපාංකය. අන්න ඔහොම තියෙනවා. දැන් ගන්න කියන උත්තරේ මේ පැත්ත හරිනේ. මේක මෙහෙට ඇවිල්ලා වගේනේ තියෙන්නේ. මේකේ වැඩි කරන්න පුළුවන්ද? හරස් ගුණ කරන්න බෑ. පුළුවන්. පුතේ සංකීර්ණ සංඛ්‍යා දෙකක එකතුවේ මාපාංකෙනේ. ඒ කියන්නේ මේක සංකීර්ණ සංඛ්‍යාවන් එකතු කරාම. ඒ කියන්නේ මේක තනි එකක්නේ. සංකීර්ණ සංඛ්‍යාවක මාපාංක කියන්නේ මේ සංකීර්ණ සංඛ්‍යාවේ ඉඳන් මූල අක්ෂර තියෙන මේ දුර මාපාංකයක් කියන්නේ දුරක් එච්චරයි. දුරක් ධනයි. ධන සංඛ්‍යාවකින් වැඩි කරේ. ඒ කියන්නේ Z1 ධන Z2 මාපාංකය කුඩා හෝ සමානයි Z2 මාපාංකය ධන Z2 මාපාංකය. අන්න උත්තරේ. ඒක ඇල්ලි ඉවරයි. ලේසි වැඩි ලේසි. නමුත් ඔයාලට අමාරුයි වගේ දැනෙන්න ඇති පළවෙනි එක නිසා. තේරෙනවද? හරි. ගාන අපැහැදිලි කෙනෙක් ඉන්නවනම් අතුස්සන් බලන්න. මෙන්න මෙතන මෙහෙම තේරුන්නේ නැහැ කියන කෙනෙක්. ගාන අපැහැදිලි කෙනෙක්. දැන් මේකේ තනිකරම තියෙන්නේ නොටේෂන් සම්බන්ධ එකක්. මම අර එදා අර හින්දා මෙහෙට ලිව්වා නේද සෙට් එකක්. මම හිතන්නේ පුළුවන් නම් මට කෙනෙක් පුළුවන් නම් ෆොටෝ එකක් මට දාන්න. මම ඒකේ ඒක පොඩ්ඩක් බලන්න. මම එදා සමස්තය මතක් කරගෙන තමයි ගත්තේ. හරි. ඒකේ C කොටස අහනවා. C කොටස හදන්න බලන්න පුතේ. C කොටස. හරි. ගාන තේරුණාද උස්සන් බලන්න. නොතේරුණා අතුස්සන්න කියන්නේ නැහැ. අතුස්සන්නේ නැහැ. ගාන තේරුණා අතුස්සන්. හැමෝම අතුස්සන් ඉන්න. සමීරු තේරුන්නේ නැද්ද සනිතු? සනිතු තේරුන්නේ නැද්ද? කොතනක හරි අවුලක් ගියද? පැහැසරා? හරි. අත්පල්ලේ දාන්න. තේරුන්නේ නැත්නම් මට chat එකට දාන්න. මැසේජ් එකක් දාන්න. right. ඕකේ C කොටස හදන්න ගන්න බලන්න. try එකක් දෙන්න. මම පොඩ්ඩක් මම ලොකු වෙලාවක් දෙන්නේ නැහැ. පළවෙනි එක නිසා අත්දැකීම අර ඊළඟ ඒවට යන් ඈ.
right. ඒකේ C කොටස හැදුවද? C කොටස හැදුවද කියලා අහන්න කලින් මම හදන්නම් ඔයාලගෙන් නැත්තම් ඔයාලට පුරුවක් තියෙන්න එපේ. කොච්චර ලේසි වගේ තිබ්බත් ඔයාලට මේකේ රියල් රයිටින් ටික කරගන්න හුරුවක් දුන්නේ නැත්තම් කරන්න බෑනේ නේ. ඒක නිසා හැමතිස්සෙම අර කීපයක් ඔක දිගටම කරන්න ගන්න. දැන් පාස් පේපර්ස් ටික කරන්න ගන්න. කරන් යනකොට ප්‍රශ්න ආවොත් ඔයාලට මාකින් එක මම දාලා තියෙනවා. සහ මගෙන් අහන්න මේ මාකින් එක එකපාර බලන්න එපා ළමයි. මාකින් එකක් බලන්න ඕන දවස් කීපයක් try කරලා. හරි. ගොඩක් වතාවක් try කරලා. හරි. එකපාර බලන්නේ නැහැ. හරි. අපි සමහර ඒවා බැලුවේ මාස ගණනක් ගිහිල්ලා. හරි. දැන් එහෙම ලොකු වෙලාවක් නැහැ නේ. දැන් ඉතින් අවසාන අදියරේ ඉන්නකොට ඒක යම් කිසි උත්සාහයක් දාලා බලන්න. භාගේ එක ඍණ වර්ගමූල 3යි අයෝට. මේ පැටර්න් එක ටිකක් සෙට් වෙනව මදි වගේ නේද? ඇයි ඒ? සෙට් වෙනව මදි වගේ කියන්නේ මේක කාටීසියානු ආකාර නෙමෙයිනේ. කාටීසියානු ආකාර නම් භාගේ ධන ඍණ මූල 3 යට 2 අයෝට. ඔන්න ඔහොම. x ධන අයෝට වයි නේ. එක ධන ඔමෙගා යන්න. එක ධන ඔමෙගා කියන්නේ වෙනම සිද්ධියක්. එක ධන ඔමෙගා කියන්නේ මේක එකතු වෙන්නේ බෑනේ. එක ධන භාගේ ධන ඍණ මූල 3 යට 2යි අයෝට. පොඩ්ඩක් සුළු කරගමු එක ධන ඔමෙගා. 1 භාගේ 1/4යි 3 බෙදීම 2යි. ධන ඍණ මූල 3 යට 2යි අයෝට. මේ තියෙන්නේ හොඳ කාටේසියන් ආකාරයෙන්. ඒක හරවන්නලු r cos θ වරක් ධන අයෝට sin θ ආකාරයෙන්. මෙහි r ධන අයලු අන්න දෙකක් θ ගැගය පරාස දෙනවා. මං කිව්වේ ඔයාලා මේ වද වෙන්න එපා කියලා. θ ඍණ 90 ධන 90 අතරලු ළමයි. හරි. තේරෙනවද? හරි. පුතේ මොකද කරන්නේ? අපි මේක හදමු. ඉතින් මේක ද්‍රවක වලට හරවන්න. ද්‍රවක වලට හරවන්නේ කොහොමද? තාත්වික කොටසේ වර්ගය දැන් ඉතින් ඒවා පුළුවන් වෙන්න එපා බලලා. ධන අතාත්වික කොටසේ වර්ගය ඒකේ වර්ගමූලය එළියට ගන්න. මේ ආවේ කීයක්ද? 3 වර්ගේ 9යි 9යට 4යි. ඍණ වර්ගුණාම ධනයි මූල 3 වර්ගේ 3යි 3යට 4යි 12යට 4ක් ආවේනේ. ඒ කියන්නේ 3යි. මේ අරන් තියෙන්නේ පුතේ ඇත්තටම වර්ගමූල 3ක් එළියට නේ අරන් තියෙන්නේ. වර්ගමූල 3ක් අරන් තියෙන්නේ පුතේ. වර්ගමූල 3ක් අරන් තියෙන්නේ. එහෙනම් මොකද වෙන්නේ? වර්ගමූල 3ක් නේ අරන් තියෙන්නේ. එහෙනම් මේක වර්ගමූල 3ෙන් බෙදෙන්න ඕනේ මේ ඉන්න අය. 3 බෙදීම 2යි වර්ගමූල 3. ඔහොමයි එන්න ඕනේ. ධන ඍණ මූල 3 බෙදීම 2යි වර්ගමූල 3 අයෝට. මේ ඉන්නේ මූල 3ක්. බලන්න මෙතන මූල 3ෙන් කැපුණාම මෙතනම මූල 3යි යට 2යි ධන අයෝට වරක් මේක කැපිලා යනවා මූල 3ට මූල 3 ඍණ භාගි කියලා ඉන්නේ ළමයි. right. දැන් ඔයාලා මෙයා cos වලින් ලියන්න ඕනේ මෙයා එම කෝණෙම sin වලින් ලියන්න ඕනේ. හැබැයි බලන්න දැන් මූල 3ට 2 වෙන්නේ කවුද? cos. සර් cos 30 නේද? නෑ ගැලපෙන්නේ නෑ cos 30. ඇයි සර්? ඍණ 90 ධන 90 අතරනේ. පරාසෙත් ඉන්නවනේ. බෑනේ බං මේක cos 30 වුණොත් මේක sin 30ද නෑනේ. sin 30 ඍණ භාග නෙමෙයිනේ sin 30 භාගෙනේ. ඒ කියන්නේ මෙතන අවුලක්. ඒ කියන්නේ මෙතන cos ධනයි sin ඍණයි. cos ධන වෙලා sin ඍණ වෙන්නේ 4 වෙනි වෘත්තපාදේ. 4 වෙනි එකේ. 4 වෙනි වෘත්තපාදේ කවුද? කවුද 4 වෙනි වෘත්තපාදේ? 4 වෙනි වෘත්තපාදේ කවුද? cos 30 නෙමෙයිනේ එහෙනම්. කීයද? ඈ 4 වෙනි වෘත්තපාදේ කවුද? ඍණ 30 දාමු. අවුලක් නැහැ ඍණ 30 දාන්න. ඍණ 30. ඇයි? ඍණ 30 හරි අවුලක් නැහැ. ඍණ 30 හරි. මොකද ඍණ 90 ධන 90 අතර කියලා කියනවනේ. කොහොමත් ඔයාලා 330 කියලා ගත්තොත් ඒක ලියන්න බෑ. 330 කියලා ලියන්න බෑ. 5යි මේ 330 කියන්නේ 11යි 5 බෙදීම 6නේ ලියන්න බෑ. ඇයි ඒ? 330 කියන එක රේන්ජ් එක පැනලානේ. යාලා කියනවා ඍණ 90 ධන 90 අතර ලියන්න කියලා. ඒතර මේක ඍණ 30 කියලා ලියන්න අවුලක් නැහැ. cos ඇතුලේ ඍණ කෝණ ගණන් ගන්න නැහැනේ කොහොමද? cos ඍණ 30. ඒතර cos 30මයි ධන අයෝට sin ඍණ 30. අයෝට sin ඍණ 30 ඒක අවුලක් නැහැනේ. ඔන්න ඔහොම. දැක්කද? ඒ ලියන පරාස ලියන්න. අන්න හරි මේ තියෙන එක ධන ඔමෙගා. ඒතර ඕකේ කියන විදිහට r කවුද එහෙනම්? වර්ගමූල 3යි. ඇල්ෆා කවුද එහෙනම්? ඍණ 30යි. ඍණ 30යි.
ධන 30යි නෙමෙයි. ඒක තේරුණාද? මොකද පුතේ ඍණ 90 ධන 90 අතර කියනකොට අපි ඒ කෝණය දෙන්න ඕන. අපි ඒ කෝණ නොදී බෑ. පැහැදිලිද? ඒ කෝණය දෙන්න ඕන. රයිට්. හරි. දැන් අපි මොකද්ද කියන්නේ? එක ධන ඔමෙගාගේ 10 වෙනි බලය ධන එක ධන ඔමෙගා භාගේ 10 වෙනි බලය 243 බව මුවාවර ප්‍රමේයෙන් පෙන්වන්න. එක ධන ඔමෙගාගේ 10 වෙනි බලය. එක ධන ඔමෙගාගේ 10 වෙනි බලය. මේ බලන්න. එක ධන ඔමෙගා ඉන්නවනේ. එක ධන ඔමෙගාගේ 10 වෙනි බලය ගන්න පට්ට ලේසි. කොහොමද ගන්න තියෙන්නේ? මේ තියෙන එක ධන ඔමෙගානේ. මුවාවර ප්‍රමේයෙන් මේකේ 10 වෙනි බලය ගන්න ලේසිනේ. මොකක්ද ආර්ගේ 10 වෙනි බලය කියන්නේ? මූල තුනේ 10 වෙනි බලය. වරක් මේ කෝණේ 10න් වැඩි වෙනවා එච්චරයි. nt n මතකද? cos ඍණ 10ක් ෆයි බෙදීම 6. ඔහොමයි එන්නේ. ධන අයෝට sin ඍණ 10ක් ෆයි බෙදීම 6. මෙන්න මෙහෙමයි එන්නේ. මේක තේරුණාද? මුවාවර ප්‍රමේය දැම්මා. තේරුණාද මුවාවර ප්‍රමේය දැම්මා කියලා? නැද්ද? ඒ පුතේ මේක සංකීර්ණ සංඛ්‍යාවක්. ඒකේ 10 වෙනි බලයයි මේ ටිකට කලින් කරේ. ඒක මේකේ 10 වෙනි බලය මේ කෝණේ 10 වෙන්න ඕන. එච්චරයි නේ. n තිබ්බොත් n වෙනි බලය මේක n ගේ වෙන්නවා. මෙතන n ගේ වැඩි වෙනවා. හරි. එතකොට හරි සර් මට ඒක නම් තේරුණා. හරි. ඒක හරි කියන්නකො. මේක උතේ තව පොඩ්ඩක් වුණා සුළු කරගන්න පුළුවන්. මේ තව චුට්ටක් සුළු කරගන්න පුළුවන්. කැමති නම් මේක දෙකෙන් එහෙම කපලා සුළු කරගන්න පුළුවන්. කරමුද ඒක? ඒකත් කරගමු. එක ධන ඔමෙගාගේ 10 වෙනි බලය සමානයි වර්ගමූල 3 10 වෙනි බලය cos දෙකෙන් කැපුණා 5යි. ඍණ 5යි 5 බෙදීම 6නේ. 3 3. ධන අයෝටා sin ඍණ 5යි 5 බෙදීම 3 දෙකෙන් බෙදුවා. මේක අංක 1 කියලා තියන්නද? මේක අංක 1 කියලා තියන්න ඕක. හරි. දැන් අපිට ඕනේ අනිත් කියන කෙනා කවුද? එක ධන ඔමෙගා බානේ. එක ධන ඔමෙගා බා. එක ධන ඔමෙගා බා අපි ගාව නෑනේ ඒක. එක ධන ඔමෙගා බා කියන්නේ කවුද? මෙහෙමනේ. එක ධන ඔමෙගා බාගේ 10 වෙනි බලයනේ ඕනේ. ඒක ගන්න බෑනේ පුතේ. ඒක දන්නේ නැහැ. එක ධන ඔමෙගා නම් ඉන්න. එක ධන ඔමෙගා බා දන්නේ නැහැ. එතකොට මොකද කරන්නේ? එහෙනම් ආයි එක්ක හොයන් එන්න වෙනවා. එතකොට ඔමෙගා බා අරගෙන ඔමෙගා බා කියන්නේ ඔමෙගා ප්‍රතිබද්ධ. ඒක අරගෙන ඒකට එකක් එකතු කරලා ආයි එක්ක හදන් එන්න වෙනවා. මං කියන එක තේරෙනවද? ඔමෙගා බා කියලා කියන්නේ මෙතන මැද ඍණ කරන්න වෙනවා. ඊට පස්සේ එක ධන ඔමෙගා බා හොයා ගන්න වෙනවා. ඒ කියන්නේ මේ වගේ එකක් එකතු කරන්න වෙනවා. ආයි හදාගෙන ආයි ද්‍රවක වලට හරවන්න වෙනවා. එහෙම කරන්න වෙනම එක්කෝ ආයි. නැත්තම් මේක ලේසියෙන් හදාගන්න විදියක් නැද්ද? අපි ගාව තියෙනවා නේද සංකීර්ණ සංඛ්‍යාවකයි ප්‍රතිපද සංකීර්ණ සංඛ්‍යාවකයි නීති සමූහයක් මතකද? අර මම ලිව්ව පිටුවේ බලන්න. ඒව මතක තියෙන්න ඕනේ දෙන්නේ. එක දන ඔමෙගා බා ලියන්න පුළුවන්. එක කියන්නේ කවුද? එක කියන්නේ පොතේ එක කියන්නේ එක දන බිඳුවයි අයෝටා. එක කියන්නේ එක දන බිඳුවයි අයෝටා නේ. ඒක මම විශේෂ තරුවක් දාලා ලියන්නද? ගොඩක් අයට අමතක වෙනවා එක කියන්නේ එක දන බිඳුවයි අයෝටා. ඒතර එකේ බා කියන්නේ කවුද? එක දන බිඳුවයි අයෝටාගේ බා එක. ඒ කියන්නේ කවුද? එක ධන බිඳුවයි අයෝටාගේ බායක් කියන්නේ එක ඍණ බිඳුවයි අයෝටා. ඉතින් එක ඍණ බිඳුවයි අයෝටා කියන එක කොහොමද එකයි. ඒ කියන්නේ එකේ බායක එකයි. එකේ බායක එකයි. එකේ බායක එකයි. ඒක වෙනස්ම දෙයක් නේ. ඒ කියන්නේ මම මේක ලියන්න පුළුවන් එකේ බා ධන ඔමෙගා බා. මම ඔයාලට විදි දෙකක් කිව්වා. විදි දෙවෙනි විදිහ යන්නේ. ඔයාලට මම ක්‍රමයක් කිව්වා. කැමති නම් මේ විදිහට හදන්න. ඔමෙගා බා අරගෙන මෙතන මාරු කරලා දෙපැත්තටම එකක් එකතු කරලා ආයි එක ධන ඔමෙගා බා හදාගෙන ආයි මෙහෙම එන්න. නැත්තම් සංකීර්ණ සංඛ්‍යා කියන අහිංසක මනුස්සයගේ තියෙන ක්වොලිටි වලට පුරුදු වෙන්න. එකේ බා. සංකීර්ණ සංඛ්‍යා ප්‍රතිබල සංකීර්ණ සංඛ්‍යා දෙක එකතු මොකක්ද? එක ධන ඔමෙගාගේ බා. මතකද මෙහෙම ලිව්වා? ඔන්න ඔහොම. මේක ලේසි. මේක ලේසි. මෙහෙම යන එක ලේසි. මෙහෙම යන්න. මෙහෙම ලේසි. ඇයි ඒ? මේ බලන්නකෝ මෙයානේ එක ධන ඔමෙගා. හරි? මෙයාගේ බා කියන්නේ මේ එක ධන ඔමෙගාගේ බා කියන්නේ මෙතන ලකුණ ඍණ වෙනවනේ. එච්චරනේ වෙනස.
තේරෙනවද? ආයේ මොකක්ද කතාව? තේරෙනවද මේ එන්න? ඒ කියන්නේ මෙතන ලියන්න පුළුවන් මූල තුන වරක්. මූල තුන වරක් එන්නකො මේ. මූල තුන යට දෙකක්. එක ධන ඔමෙගා ඉන්නේ මෙයානේ. එයාගේ බා කියන්නේ ඍණ වෙනවනේ මෙතන. එච්චරනේ. මේක වැඩි කළා හරිනම් ඍණේ වැඩි කරන්න ඕනේ පුතේ. හරි. මෙතන ඍණ වෙනවා කියලා කියන්නේ මේක ධන වෙනවා. ධන අයෝට භාගි. ඔන්න ඕක. ඕක ද්‍රවක කරගත්තාම ලේසි. ආයෙ හදන් එන්න ඕනේ නැහැ. ඕක ද්‍රවක කරා නම් ලේසි. මේකේ සයිනුත් දාන මේක කොසුත් දාන සයිනුත් දාන අන්න. එතකොට අර බබාලා කිව්ව මොකද්ද? cos 30 පුළුවන් නේ. cos 30 5 බෙදීම 6 දාන අයෝට sin 30. ඒක පුළුවන්. දැක්කද? අන්න හරි. දැක්කද? දැක්කද? එක දාන ඔමෙගා බා හදාගත්තා ලේසියේ. පොඩි quality එකක් පාවිච්චි කරලානේ. එක කියන්නේ k බා දෙකක එකතුව කියන්නේ එකතුවේ බා එක මතකයිනේ ගුණිතේ බා එක ඔය ඔක්කොම වෙනවා. quality තියෙනවා. අන්නේ මේ quality ටික පුරුදු වෙන්නේ නැත්නම් අමාරුයි. නැත්නම් මුල ඉඳන් හදන්න වෙනවා ආයෙත්. එතකොට එක දනෝම එක තියෙනවා නේ. ඒකේ බා එක ගත්තා. මේක රිනෙන් වැඩි කරලා තියෙන්නේ. ඒක මම දන කරා මැද. එතකොට මේක ඉතින් මම එක පේලියෙන් ගත්තා ආයි. දැන් ඉතින් මට පුළුවන් ඔයාලා අපේක්ෂා කරන එක ධන ඔමෙගා භාගේ 10 වෙනි බලය දෙන්න මුවාවර් ප්‍රමේය. මුවාවර් ප්‍රමේය කියන්නේ පොඩි එකෙන් නෙමෙයි පොඩි දෙයක් දෙන්න. 10 වෙනි බලය cos කලින් වගේ 10යි 5 බෙදීම 6 ධන අයෝටා sin ඔන්න වරහණක් දාගන්න 10යි 5 බෙදීම 6 ඔන්න ඔහොම. එක්කද? ඒකත් ඔන්න සුළු කරගමුද? එක ධන ඔමෙගා භාගේ 10 වෙනි බලය සමානයි මූල 3 10 වෙනි බලය මූල 3 10 වෙනි බලය මේක cos 5යි 5 බෙදීම 6 නේ 5යි 5 බෙදීම 6 ධන අයෝට sin 5යි 5 බෙදීම 6 තේරුණේ? දැන් හරි මේක අංක 2. දැන් මොකක්ද අහන්නේ? ඔය දෙකේ ගුණිතද ඔය දෙකේ එකතුවද මොකක්ද අහන්නේ? මේ දෙකේ එකතුවනේ. මේ දෙකේ එකතුව. මේ දෙක එකතු කරලා බලමු පුතේ. මේ දෙක එකතු කරලා බලමු. එන්න. 1යි 2යි එකතු කරලා බලමු. 1යි 2යි එකතු කරා. බලන්න 1යි 2යි එකතු කරාම එනවා වම් පැති දෙක 1 ධන ඔමෙගාගේ 10 වෙනි බලය ධන 1 ධන ඔමෙගා භාගේ 10 වෙනි බලය මේකේ උත්තරේ එන්නේ මේ දෙකේ එකතුවනේ මේ දෙකේ එකතුව ළමයි මම පොඩි ට්‍රික් එකක් දාන්න මට ලියන්න එකක් වෙලාවක් නැහැ අනිත් එක ගොඩක් ලියන්න ඉඩකුත් නැහැ මේ දෙකේ එකතුවනේ බං දැන් මූල 3 10 පොදුයිනේ මූල 3 10 පොදුයි මූල 3 10 පොදු සාධකයක් ලෙස එළියට අරගෙන වරහණක් ඇතුළේ ඉතුරු ටික ලියන්න. ඒ කියන්නේ මේක ධන මේක මේ cos ඍණ පහ මේක තව චුට්ටක් සුළු කරගත්තා නම් හරි අප්පා දැන් කමන්නේ මේක මෙතන සුළු කරමු ඉවරයිනේ කාටීසිය මේ ද්‍රවකාකාර වෙනස් වෙනවානේ ධන අයෝට sin ඍණ 5ක් 5 බෙදීම 3 ඊට මේක ටික එකතු වෙනවා නේ ධන cos 5ක් 5 බෙදීම 6ද 3ද 3 නේද මෙතන 3 දාන්න 6 නෙමෙයි 3 ධන අයෝට sin 5ක් 5 බෙදීම 3 right මේක උත්තරේ 243යි කියලා පෙන්නන්නේ තියෙන්නේ හරි මේන්න දැන් ඉතින් මේකේ කාටීසියන් ද්‍රව කතාවක් නැහැ නේ ආයි ඔක්කොම ටික මෙව්ව වෙලා තියෙන්නේ cos අතර එන කොන වැඩක් නැහැ එතකොට මේක cos 5ක් 5 බෙදීම 3ම තමයි sin අතර එන එළියට ගන්න පුළුවන් එතකොට ඍණායෝට sin 5ක් 5 බෙදීම 3 ධන cos 5ක් 5 බෙදීම 3 ධන අයෝට sin 5ක් 5 බෙදීම 3 මෙයාට මෙයා අයින් වෙනවා මේ දෙන්න එකම පුද්ගලයා මූල 3 10 වෙනි බලය වරක් මේ ඉන්නේ මේකෙම දෙගුණේ දෙවරක් cos 5ක් 5 බෙදීම 3 5ක් 5 බෙදීම 3 කියන්නේ පුතේ 300 5 බෙදීම 3 කියන්නේ 60යි 60 ඒවා 5 300යි cos 300 කීයද cos 300 කීයද 4 වෙනි වෘත්ත පාදේ 4 වෙනි වෘත්ත පාදේ කෝණයක cos ධනයි 300 කියන්නේ 360 60 කියලා ගත්ත හැකි ඉරට්ටේ cos 60මයි භාගෙමයි භාගෙට දෙක කැපිලා යනවා එහෙනම් මූල 3 10 කියන්නේ 243 වෙන්න තේරුණාද මේකට මේක දෙක කැපිලා යනවා 243 වෙන්න ඇති මූල 3 10 වැඩේ ක්ලියර්ද ඔන්න හොය මුවවර ප්‍රමේයෙන් ගණන් හදන්න තියෙන්නේ
ඉතින් ලෑස්ති වෙන්න. තව ප්‍රැක්ටිස් මදි. ඒක මම දන්නවා. ඒ ප්‍රැක්ටිස් එක ගන්න සතිය තුල. මේ සතියෙන් ඉවර කරගන්න ප්‍රැක්ටිස් එක අරගෙන. අපහැදිලි දැනක් තියෙනවා නම් අප උස්සන්න.